තමන්ගේ වෙන්න පුළුවන් යාළුවෙක් වෙන්න පුළුවන් 18+ වීඩියෝ එකක් ඒගොල්ලන්ගේ Google Drive එකේ තියාගෙන ඉඳලා අන්න කෙනාගේ ෆෝන් එකට access ලබා දුන්නොත් එහෙම එයාට පුළුවන් මේ වීඩියෝස් ෆොටෝස් සියල්ලම එයාගේ ෆෝන් එකෙන් ඉඳන් ඇක්සස් කරන්න. එක එක නම් අහහා මගෙන් අහනවා මේක ස්කෑම්ද මේක ස්කෑම්ද කියලා. YouTube එකෙන් අපිට සල්ලි ගෙවන්න පටන් ගන්න සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 සම්පූර්ණ කරාට පස්සේද. මොකද ක්‍රිප්ටෝ ගැන ඉගෙනගෙන එතෙන්ට ගියොත් එහෙම ඔයාලට පුළුවන් ඒකෙන් ලොකු මුදලක් earn කරන්න. මාස්ටර්ටෙක් YouTube channel එකේ comment section එකට ගිහිල්ලා බලපුවාම මට තේරුණ එක දෙයක් තමයි අපේ මේ වීඩියෝස් බලන ඔයාලට ගොඩක් ලොකු ප්‍රශ්න තියෙනවා අපේ වීඩියෝස් සම්බන්ධයෙන්. ඉතින් අන්න ඒ විදිහට අහපු ප්‍රශ්න කීපයකට මම හිතුවා මේ විදිහට උත්තර දෙන්න ඕනේ කියලා. මොකද ඒ ප්‍රශ්න ටික මම තෝරාගත්තේ බොහොම පරිස්සමෙන්. මොකද ඒව වලට ඉන්ඩිවිජුවලි, ඒ කියන්නේ තනි තනියම කමෙන්ට් සෙක්ෂන් එකේ රිප්ලයි එකක් නොදා ඔයාලත් එක්ක වීඩියෝ එකකින්ම ෂෙයා කරගන්න ඕනේ කියලා හිතුනේ. ඒ කට්ටිය අහලා තියෙන ප්‍රශ්න ඒ තරමට වැදගත් නිසා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු ඒ ප්‍රශ්න ටික මොනවද සහ ඒ ප්‍රශ්න වලට අපිට දෙන්න තියෙන උත්තර මොනවද සහ ඔයාලා මොකක් හරි ගැටලුවක ඉන්නවා නම් වෙබ්සයිට් එකක් ඇප් එකක් සම්බන්ධයෙන් ඒ හැම දෙයකටමත් අද මම ඔයාලට පිළිතුරු ලබා දෙනවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට. ඊට කලින් අනිවාර්යයෙන්ම ඔයාලා මාස්ටර්ටෙක් YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බලන්නේ පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද කතා කරමු ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ අහලා තියෙන ප්‍රශ්න වලින් ප්‍රධානම ප්‍රශ්න කීපයක්. ඉතින් පළවෙනි ප්‍රශ්න විදිහට මම තෝරාගත්තේ මේ Google Drive එක ගැන මම කරපු වීඩියෝ එකේදී මල්ලි කෙනෙක් අහලා තියෙනවා මේකට අප්ලෝඩ් කරන ෆොටෝස් වීඩියෝස් තව කාට හරි බලන්න පුළුවන්ද? ප්ලීස් මේක ගැන පොඩ්ඩක් කියන්න. ඇත්තටම Google Drive එක කියන්නේ ඔයාලට හම්බෙන personal storage එකක්. ඒ කියන්නේ ඔයාලා Gmail එක create කරගත්තට පස්සේ ඒකේ default ඔයාලට GB 15ක ප්‍රමාණයක් හම්බෙනවා cloud storage එකක්. ඒ වගේම තමයි ඔයාලට ඒ GB 15 මදි නම් තව GB 100ක් වැඩි කරගන්න හැකියාව තියෙනවා මාසෙකට රුපියල් 300ක වගේ මුදලක් ගෙවලා. හැබැයි මෙයාට තියෙන ප්‍රශ්නේ තමයි මේකට අප්ලෝඩ් කරන වීඩියෝස්, ෆොටෝස් වෙන කාට හරි බලන්න පුළුවන්ද? ඇත්තටම මෙහෙමයි. මේක cloud server එකක් නේ, එහෙමත් නැත්නම් cloud storage එකක් නේ. මේකට අප්ලෝඩ් කරන ෆොටෝස් වෙන කට්ටියට බලන්න පුළුවන්. හැබැයි එහෙම බලන්න නම් අනිවාර්යයෙන්ම ඔයා ඒකට permission ලබා දෙන්න ඕනේ. permission ලබා දුන්නේ නැත්නම් එයාලට ඒව access කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හිතන්නකෝ සමහර වෙලාවට ගොඩක් කට්ටිය තමන්ගේ වෙන්න පුළුවන් යාළුවෙක් වෙන්න පුළුවන් 18+ වීඩියෝ එකක් ඒගොල්ලන්ගේ Google Drive එකේ තියාගෙන ඉඳලා එයාලගේ ෆෝන් එක අරගෙන කවුරු හරි තමන් ඒ කියන්නේ ගන්න කෙනාගේ ෆෝන් එකට access ලබා දුන්නොත් එහෙම එයාට පුළුවන් මේ වීඩියෝස් ෆොටෝස් සියල්ලම එයාගේ ෆෝන් එකෙන් ඉඳන් ඇක්සස් කරන්න. ඉතින් ඒ හින්දා ඔයාලා Google Drive එකට අනිවාර්යයෙන්ම ලොක් එකක් දාලා තියාගන්න. මොකද මගේ නම් Google Drive එකට යන්න කාටවත් බෑ. අනිවාර්යයෙන්ම මගේ Face ID එක ඕනේ. ඒ විදිහට Google Drive එක ලොක් කරලා තියාගත්තොත් එහෙම ඔයාලගේ ෆොටෝස් වීඩියෝස් අප්ලෝඩ් කරලා තියන්න තියෙන සේෆ්ටිම තැන තමයි Google Drive එක. හැබැයි මේක වැරදීමකින් යම්කිසි කෙනෙක්ගේ අතට ගියොත් එහෙම ඔයාට සියලුම දේවල් නැති වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම පරිස්සමට පාවිච්චි කරන්න ඕන ඇප් එකක් තමයි Google Drive කියන්නේ. ඉතින් මං හිතනවා ඒකට ඔයාට උත්තරයක් ලැබෙන්නේ නැති. ඉතින් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් වෙන කෙනෙක්ට බලනවා නම් අනිවාර්යයෙන්ම ඔයා ඒ අදාළ කරන ෆොටෝ එකට හරි වීඩියෝ එකට හරි වෙන කෙනෙක්ට බලන්න ඇක්සස් දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකෙන් එයා අරගෙන බලන්න ඕනේ. ඔන්න ඔය දෙක තමයි වෙන්නේ. ඉතින් ඒ හින්දා ෆෝන් එක පරිස්සම් කරගත්තොත් ඔයාගේ ෆොටෝස් වීඩියෝස් වෙන කාටවත් බලන්න ලැබෙන්නේ නැහැ. මම තෝරගත්ත ඊළඟ ප්‍රශ්න තමයි මේ ඉතාමත් සරල ප්‍රශ්න. අයියේ YouTube වීඩියෝස් වල voice එක විතරක් download කරන්නේ කොහොමද? වීඩියෝ එක නැතුව audio එක විතරක් download කරන්නේ කොහොමද? ඇත්තටම මේක කරන්න තියෙන simple steps කීපයක් විතරයි. ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා YouTube converter MP3 කියලා ගහන්න. එතකොට sites ගොඩක් එනවා. ඒ site එකට අදාළ කරන YouTube වීඩියෝ එකේ link එක ගෙනලා paste කරලා ඔයාට convert කරන්න ඕනේ MP3 එකකටද එහෙමත් නැත්නම් MP4 එකකටද කියලා අනිවාර්යයෙන්ම select කරන්න. select කරලා convert දෙන්න. convert දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අදාළ කරන audio file එක MP3 file එකක් විදිහට download කරගන්න. ඉතින් ඒක ඇත්තටම හරිම සරල පියවර කීපයකින් ඔයාලට කරගන්න පුළුවන් වැඩක්. ඉතින් තවත් මල්ලි කෙනෙක් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි අයියේ YouTube එකෙන් අපිට සල්ලි ගෙවන්න පටන් ගන්න subscribersලා 1000 සම්පූර්ණ කරාට පස්සේද? ඇත්තටම ඔයාලා YouTube channel එකක subscribersලා 1000 සම්පූර්ණ කරා කියන්නේ ඔයාලට monetization enable කරගන්න පුළුවන් කියන එක විතරයි. ඔයාට සල්ලි ගෙවනවා කියලා එකක් වෙන්නේ නැහැ. monetization on කරගන්න subscribersලා 1000 විතරක් මදි. අනිවාර්යයෙන්ම watch hours පැය 4000ක් සහ තවත් criterias කිහිපයක් ඔයාලා fulfill කරන්න ඕනේ. හැබැයි ඒ විදිහට fulfill කරාට පස්සේ ඔයාගේ channel එකට monetization on වෙනවා. on වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා දාන videos මැද්දට ad place කරගෙන
ඒක හරහා යම්කිසි මුදලක් උපයන්න. හැබැයි ඔයාලට ඩොලර් 10ක් කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලගේ AdSense account එක verify කරන්න කියලා ඔයාලගේ ගෙදරට letter එකක් එනවා. ඒ letter එකේ තියෙන pin එක අරගෙන AdSense account එකට enter කරාට පස්සේ ඔයාලගේ AdSense account එක verify වෙනවා. verify කරාට පස්සේ ඔයාලා ඩොලර් 100ක threshold එකක් කම්ප්ලීට් කරන්න ඕනේ ඔයාලගේ ෆස්ට් පේමන්ට් එක ගන්න. ඒ වගේම තමයි ඒ ෆස්ට් පේමන්ට් එක ගත්තට පස්සේ හැම ඩොලර් 100කට වතාවක්ම ඔයාලගේ බැංක් account එකට ඔටෝමැටිකලි පේමන්ට් එක වැටෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි YouTube එකෙන් සල්ලි හොයන්න පටන් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකට හොඳ කන්සිස්ටන්සි එකක් එක වීඩියෝස් අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ වගේම තමයි මතක ඇති මම හොඳ පැසිව් ඉන්කම් මාර්ග ගැන ඔයාලට කතා කරා. ඉතින් ඇත්තටම YouTube channel එකක් හදලා වීඩියෝස් අප්ලෝඩ් කරලා මොනටයිසේෂන් enable කරලා තියෙන එක ඇත්තටම ඔයාට හොඳ පැසිව් ඉන්කම් එකක් විදිහට හදාගන්න හැකියාව තියෙනවා. මොකද අනිවාර්යයෙන්ම YouTube එක ඇතුලේ ඔයාලගේ වීඩියෝස් ප්ලේ වෙනවා කියන්නේ ඔයාට ජීවිත කාලෙම ඒකට අදාළ කරන මොනටයිසේෂන් පේමන්ට් එක අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් ඒ හින්දා මේ YouTube channel එක නිර්මාණය කරලා වීඩියෝස් අප්ලෝඩ් කරනවා කියන්නේ ඇත්තටම හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක්. ඉතින් මං හිතනවා මේ මල්ලිගේ ප්‍රශ්නට උත්තරේ ලැබෙන්න ඇති YouTube එකෙන් සල්ලි හම්බ කරන්න සබස්ක්‍රයිබර්ස්ල 1000 විතරක් මදි. මං අර කියපු ක්‍රයිටේරියස් කීපයත් සම්පූර්ණ කරගන්න ඕනේ. ඒ වගේම තමයි තවත් එක්කෙනෙක් අහලා තියෙනවා මල්ලි PowerPoint 2010 5 කරන්න පරණ වැඩිද? ඇත්තටම 5 එක කියන්නේ මේ වෙනකොට ටිකක් ඇඩ්වාන්ස් මාකට් ප්ලේස් එකක් බවට පත් වෙලා තියෙනවා. ඒක ඇතුළේ ස්කිල් විකුණන දෙයක් තමයි වෙන්නේ. ඉතින් ඇත්තටම PowerPoint වගේ දෙයකින් සල්ලි හම්බ කරනවා කියන එක මේ වෙනකොට අලුතෙන් එන කට්ටියට බොහෝ දුරට ඩ්‍රීම් එකක් වෙන්න ඉඩ තියෙනවා. හැබැයි පරණ කට්ටිය ඉන්නවනම් මේ PowerPoint through මේ වෙනකොට Fiverr වලින් earn කරන ඒගොල්ලන්ට මේක ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද එයාලා already ඒගොල්ලගේ performance මේ Fiverr platform එකට පෙන්නලා තියෙන්නේ. එතකොට එයාලට ගොඩක් වෙලාවට orders හම්බෙන්න තියෙන chance එක වැඩි. හැබැයි ඔයාලා අලුතෙන් Fiverr account එකක් හදාගෙන ගිහිල්ලා PowerPoint gig එකක් දැම්මොත් එහෙම මම PowerPoint presentation කරනවා. ඒ වගේම PowerPoint වලින් ඔයාලට අදාළ කරන slides අනම්මනම් ටික හදලා දෙනවා කියලා. ඒකට orders එන එක ගැන ඇත්තටම trust එකක් තියන්න අමාරුයි. හැබැයි ඔයා ටිකක් try කරොත් order එකක් දෙකක් ගන්න බැරි වෙන්නෙත් නැහැ. හැබැයි අපිට හරියටම කියන්න බෑ මේක පරණ වැඩි කියලා. ඔයාට modern විදිහට next level හිතන්න පුළුවන් නම් PowerPoint කියන්නේ හොඳ ආදායම් මාර්ගයක්. ඉතින් අතාරින්න එපා. try කරලා බලන්න. සමහර විට PowerPoint 2010 වලින් ඔයාට 5 එක ඇතුලේ සාර්ථක වෙන්නත් හැකියාව තියෙනවා. ඊට පස්සේ තව මල්ලි කෙනෙක් අහලා තියෙනවා මම අර ගේම් ඩෙවලොප්මන්ට් ගැන කරපු වීඩියෝ එකට තමයි මේ කමෙන්ට් එක දාලා තිබුණේ. මේකට වයස බලපානවද? ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න වයස බලපානවද කියන එක තමයි එයා අහලා තියෙන්නේ මට හිතෙන විදිහට. ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න වයස බලන්නේ නැහැ. හැබැයි ඔයාට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න නම් ඔයාට වයස යනවා. ඉතින් ඒ හින්දා වක්‍රාකාරව ඔයා ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් වයස කියන දේත් ඔයාලට බලපානවා. හැබැයි ඔයාලට පුළුවන් නම් අඩු කාලයක් ඇතුළත ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න, ලොකු කම්පැනි එකක් එක්ක වැඩ කරන්න ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන එක ඔයාලට සිහිනයක් වෙන එකකුත් නැහැ. ඒකට වයස බලපාන එකකුත් නැහැ. ඒ හින්දා ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙනවා නම් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න, ඇකඩමික් පැත්ත ඩෙවලොප් කරගන්න, ප්‍රැක්ටිකල් පැත්ත ඩෙවලොප් කරගන්න. ඒකට ලොකු වයසක් බලපාන එකක් නැති වෙයි කියන එක තමයි මගේ නම් අදහස. හැබැයි වයස බලපාන්නත් ඉඩ තියෙනවා. මොකද එක්ස්පීරියන්ස් එක ගන්න ඔයාලට වයස යන හින්දා. ඉතින් ඒ වගේම තමයි මේ අනිත් ප්‍රශ්නේ අහලා තියෙන්නේ මම ස්කෑම් වෙබ්සයිට්ස් ගැන කතා කරා. එතකොට ඒ ස්කෑම් වෙබ්සයිට්ස් ගැන කතා කරපු YouTube වීඩියෝ එකට ඇවිල්ලා තිබ්බ කමෙන්ට්ස් ගොඩ මට අනිත් එක වීඩියෝ එකකටවත් ලැබුණේ නැහැ. ඉතින් මට හිතාගන්න පුළුවන් ලංකාවේ මේ වෙනකොට කොච්චර ලොකු ස්කෑම් චේන් එකක් ස්කෑම් වෙබ්සයිට් චේන් එකක් තියෙනවද කියලා. ඉතින් ඒකෙදි ගොඩක් කට්ටිය එක එක නම් අහහා මගෙන් අහනවා මේක ස්කෑම්ද මේක ස්කෑම්ද කියලා. ඉතින් ඉන්ඩිවිජුවලි මට එක එක වෙබ්සයිට් එකක් හොයන්න ටයිම් එකක් නැහැ. ඒ වගේම තමයි මේ මම එක කමෙන්ට් එකක් හයිලයිට් කරගත්තා. ටකසාස් TAKSTAKASAS කියන්නේ මොකද්ද? මන් ඒකට සල්ලි දැම්මා. ඒක ඇත්ත එකක්ද කියලා හොයන්නේ කොහොමද? ඇත්තටම ඇත්ත එකක්ද කියලා වෙබ්සයිට් එකක් හොයාගන්න නම් ඒකට කම්පැනි එකක් තියෙන්න ඕනේ. හැබැයි මේ වෙනකොට ලංකාවේ ක්‍රියාත්මක වෙන කම්පැනි තියෙන ස්කෑම්. ඉතින් මෑත කාලේ ඔයාලට මතක ඇති ක්‍රිප්ටෝ වලින් වංචා කරපු ගොඩක් කට්ටිය අහු වුණා. ඒ වගේම පිරමීඩ් ජාවාරම් වලට සම්බන්ධ ගොඩක් කට්ටිය අහු වුණා. ඒ වගේම තමයි ඔන්ලයින් කරගෙන යන ස්කෑම් සයිට් වලට අදාළ ගොඩක් කට්ටියව අහු වුණා. ඉතින් ඒ හින්දා නම් වශයෙන් කියන්න දෙයක් නැහැ. ඔයාලා කිසිම account එකකට, ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන කිසිම වෙබ්සයිට් එකකට සල්ලි දාලා ඒකේ රිටර්න් එකක් බලාපොරොත්තු වෙන්න එපා. මොකද ෆාස්ට් කෑෂ් ගොඩක් වෙලාවට රැඳෙන්නේ නැහැ. ඒක ස්කෑම් එකක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට
සල්ලි තියෙනවනම් එක්ක FD එකක් දාන්න. එහෙම නැත්තම් ක්‍රිප්ටෝ වගේ දෙයක ඉන්වෙස්ට් කරන එක මම 150ක් ඕකේ කියලා කියනවා. ඒක 100ක් ඕකේ නැහැ. මොකද මාකට් එක ඇනලයිස් කරගන්න බැයි නා දාන්නේ කොහෙද කියලා දන්නේ නැත්තම් මොනවද ගන්න කියලා දන්නේ නැත්තම් ක්‍රිප්ටෝ මාකට් එකට අත ගහන්න යන්න එපා. මොකද ක්‍රිප්ටෝ ගැන ඉගෙනගෙන එතෙන්ට ගියොත් එහෙම ඔයාලට පුළුවන් ඒකෙන් ලොකු මුදලක් earn කරන්න. හැබැයි නොදැන ගියොත් අනිවාර්යයෙන්ම ඔයාලට තියෙන සල්ලි ටිකත් lost කරගන්න තමයි වෙන්නේ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ක්‍රිප්ටෝ මාකට් එකට යනවා නම් හොඳට ඉගෙනගෙන ස්ටඩි කරලා එතෙන්ට ගියොත් ඔයාලට හොඳ ඉන්කම් එකක් ඒ වගේම හොඳ උපය ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා කිසිම විදිහකින් ස්කෑම් කියලා හිතන එක වෙබ්සයිට් එකකටවත් සල්ලි දාන්න එපා. කිසිම බැංක් account එකකට ඩිපොසිට් කරන්න එපා. මේක මම කට කැඩෙනකන් ඔයාලට ගොඩක් වීඩියෝස් වල කියලා තියෙනවා. හැබැයි ගොඩක් කට්ටිය මට පර්සනල් මෙසේජ් දාලාත් අහලා තියෙනවා. අයියේ මේකට දැම්ම මට සල්ලි හම්බෙයිද ලැබෙයිද නැද්ද? ඉතින් මම නම් කියන්නේ සල්ලි දැම්ම නම් හිතින් අතාරින්න. ඕවා හම්බෙයි කියලා හරියටම ෂුවර් කරලා කියන්න බෑ. ඔයාලට සල්ලි වැඩි කියලා හිතනවා නම් මම කිව්වා වගේ FD එකක් දාන්න, මොකක් හරි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න, ඉඩමක් අරන් දාන්න, ගෙයක් හදන්න, වාහනයක් ගන්න, එහෙමත් නැත්නම් ක්‍රිප්ටෝ වගේ මාකට් එකක ඉන්වෙස්ට් කරන්න, එහෙමත් නැත්නම් ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න, මේ වගේ දේවල් කරන්න. මේ වගේ සල්ලි තිබුණා කියලා සල්ලි ඩබල් කරනවා කිව්වා කියලා කිසිම වෙබ්සයිට් එකකට මුදල් ආයෝජනය කරන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ඒක ස්කෑම් එකක් වෙනවාමයි. සමස්තයක් වශයෙන් ගත්තාම ගොඩක් තියෙන ස්කෑම් සයිට් ඒ හින්දා සල්ලි දාන්න යන්න එපා. තවත් මල්ලි කෙනෙක් අහලා තියෙනවා Patreon account එකක් ඕපන් කරොත් අපෙන් ගාණක් කැපෙනවද? අපෙත් ඕපන් කරලා තියෙනවා. දැනට නම් කිසිම ගාණක් කැපිලා නැහැ. මම Patreon ගැන මම මේ වෙනකොට ලොකු අප්ඩේට් එකක් නැහැ. ඒ හින්දා මට හරියටම කියන්න බෑ Patreon account එකක් ඕපන් කරනකොට ගාණක් කැපෙනවද කියලා. හැබැයි මම දන්නවා overall account එකක් ඕපන් කිරීමකදී අනිවාර්යයෙන්ම account එකක් ඕපන් කිරීමකදී සල්ලි කැපෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. යම්කිසි ආකාරයක bank details ඉල්ලුවොත් එහෙම card details ඉල්ලුවොත් එහෙම එතනදී trusted website එකක් නම් විතරක් දෙන්න. ඔයාලට ඒ service එක අත්‍යවශ්‍ය නම් විතරක් ඒකට card details දෙන්න. නැතුව දෙන්න එපා. මොකද සාමාන්‍යයෙන් account එකක් opening එකකදී සල්ලි කැපෙන්නේ නැහැ. කිසිම charge එකක් ගන්න එක free open කරලා දෙනවා. හැබැයි open කරාට පස්සේ ඔයාලට ඒක තියෙන සර්විස් එකක් බයි කරන්න නම් අනිවාර්යයෙන්ම මුදල් ගෙවලා ඒක බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක ඇත්තට මේ මම කියන්නේ මේ ආයෝජන පැත්තෙන් නෙමෙයි. මොකක් හරි සර්විස් එකක් හරි ප්‍රොඩක්ට් එකක් හරි ගන්නවා නම් ඒකට මුදල් ගෙවලා ගන්න සිද්ධ වෙනවා වෙබ්සයිට් එකක් through. හරි. ඉතින් අද දවසේ අන්තිම ප්‍රශ්නේ. අයියේ කොපිරයිට් ක්ලේම් එකක් වැදිලා තියෙන වීඩියෝ එකක් ආයේ කොපිරයිට් ස්ට්‍රයික් එකක් වදින්න පුළුවන්ද? මෙහෙමයි. ඔයා කොපිරයිට් ක්ලේම් එකක් වැදිලා තියෙනවා නම් ඒකට ඔයා රෙස්පොන්ඩ් කරන්න. සමහර වෙලාවට ඔයාලට YouTube වීඩියෝස් වල එනවා ඇති සමහර මෙන්න මේ කෑලි වල කොපිරයිට් ක්ලේම් එකක් තියෙනවා. එතකොට ඒ ඔඩියෝ එක හරි වීඩියෝ එක හරි අයින් කරලා දාන්න. ඒකට ඔයා රෙස්පොන්ඩ් කරන්න නැතුව හිටියොත් එහෙම ඒකේ ඕන විසින් ඔයාට ස්ට්‍රයික් එකක් එවන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් එහෙම ක්ලේම් එකයි ස්ට්‍රයික් එකයි දෙකම තියෙනවා. එහෙම වුණොත් ඔයාගේ account එක බෑන් වෙන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. ස්ට්‍රයික් දෙකක් හරි තුනක් හරි වැදුනහම අනිවාර්යයෙන්ම ඔයාගේ account එක ගැලවිලා යනවා. ඒ හින්දා කොපිරයිට් ක්ලේම් එකක් ආවහම ඒකට රෙස්පොන්ඩ් කරන්න මතක තියාගන්න. එහෙම රෙස්පොන්ඩ් කරලා ඔයාලා ඒ අදාළ කරන පාට් එක ගලවලා අයින් කරොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාලගේ account එක බේරගෙන ඉස්සරහටත් content create කරගෙන ඉස්සරහට යන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන ඉවර වෙන්නේ. ඉතින් මේ දේවල් ටික ගැන තමයි මටවත් එක කතා කරන්න උවමනා වෙලා තිබුණේ. ඉතින් ගොඩක් ලොකු ලිස්ට් එකක් තියෙනවා. හැබැයි මෙතනදී මම මේ තෝරගත්තු කීපයක් ගැන විතරයි කතා කරේ. ඒ වගේම තමයි මේ අවසාන වශයෙන් මම තා පොඩි දේවල් ටිකක් කියන්නම්. ChatGPT ගැන කරපු වීඩියෝ එකට ගොඩක් කට්ටිය අහලා තියෙනවා. සිංහල හෙලකුරු ෆොන්ට් වලින් ටයිප් කරලා ප්‍රශ්නයක් ඇහුවහම උත්තර දෙයිද? මම හිතන්නේ මම try කරලා නැහැ. දැනට සිංහල සපෝට් කරන්නේ නැහැ. ඒ හින්දා try කරා කියලා ඔයාලට සාර්ථක උත්තරයක් ලබා ගන්න හැකියාවක් නැති වෙයි. ඒ හින්දා ChatGPT එක වැඩ කරනවා නම් ඉංග්‍රීසි අනිවාර්යයි. ඉතින් ඔයාලට ඉංග්‍රීසි බැයි නම් Google Translate තියෙනවා. Translate හරහා සිංහලෙන් type කරලා ඉංග්‍රීසි වලට translate කරගෙන ඒ translate එක ChatGPT වලට දෙන්න. එතකොට එයා ලස්සන උත්තරයක් ඔයාලට generate කරලා දෙනවා. ඒ වගේම තමයි අහලා තියෙනවා Apple X එක හොඳයිද? Apple X එක හොඳයිද? ඉතින් මමත් දැනට පාවිච්චි කරන Apple X එකක් මං ගාව තාම 12 එකක්වත් 11 එකක්වත් 13 එකක්වත් 14 15 ඔය එකක්වත් නැහැ. මම තාම යූස් කරන්නේ X එකක්. ඉතින් මේ මට නම් වරදක් නැහැ. මගේ තියෙන හැම වැඩක්ම කරන්නේ මේකෙන්. ඉතින් කැමරා එකේ quality දැන් අලුතෙන් එන ෆෝන් වලට සාපේක්ෂව බලනකොට මේ ටිකක් මදි කියලා හිතෙනවා. ඉතින් ළඟදිම අප්ග්‍රේඩ් කරමු අපි අපේ ෆෝන් එක. ඉතින් දැනට මම පාවිච්චි කරන්නේ Apple X එක. ඒක ඕවරෝල් මට හොඳයි. ඔයාලට කොහොම වෙයිද කියන එක ගැන මට අදහසක් නැහැ. හැබැයි මේකෙන් දැනට තියෙන වැඩ ඔක්කොම ටික මම කරගන්නවා.
ඒවගේම තමයි තවත් මල්ලි කෙනෙක් අහලා තියෙනවා මල්ලි කෙනෙක් හයිය කෙනෙක්ද දන්න සෝහෝ ඇප් එක ගැන කියන්න සෝහෝ ඇප් එක හොඳයිද ඇත්තරම සෝහෝ කියන්නේ එකකවන්ටිං පැකේජ් එකක් ඉතින් ඔයාලගේ පුංචි බිස්නස් එකක් තියෙනවනම් ඒක කවන්ස් තියාගන්න ඉන්වොයිස් එකක් ජෙනරේට් කරගන්න එක්ස්පෙන්ස් එකක් රෙකෝඩ් කරගන්න මන්ත්ලි රිපෝට් එකක් බලාගන්න හොඳටම ඇති ඒ සොෆ්ටෑ එක මොකද අපේ බිස්නස් කීපයකම දුවන්නේ ඒ සොෆ්ටෑකම තමයි ඉතින් මේ වෙනකොට කිසිම වරදක් නැති සොෆ්ටෑ එකක් එකම ගැටලුව තමයි ඉන්වොයිස් ලිමිට් කරලා තියෙනවා ඉතින් ඔයාලා ඒගොල්ලන්ගේ තියෙන ඉන්වොයිස් ලිමිට් එකෙන් ඉස්සරහට යනවා නම් අනිවාර්යයෙන් පේඩ් සර්විස් එක ගන්න වෙනවා ඉතින් ඒ විදිහට ඉන්වොයිස් ලිමිට් එක එක්සීඩ් වෙන්නේ නැත්නම් ඔයාලට ෆ්‍රී වර්ෂන් එකේ ඉඳන් වැඩ කරන්න පුළුවන් ඉතින් මිලදී ගන්න තියෙන accounting software දිහා බලපුවාම invoice system දිහා බලපුවාම ෆ්‍රී ලබා දෙන හොඳම ඉන්වොයිසින් සිස්ටම් එකක් විදිහට තමයි මම සෝහෝ සිස්ටම් එක දකින්නේ. ඉතින් ඔයා පුංචි බිස්නස් එකක් කරන කෙනෙක් නම් සෝහෝ කියන්නේ ඔයාලට නියමම ඇප් එකක් නියමම වෙබ්සයිට් එකක් ඔයාලගේ තියෙන හැම දෙයක්ම ඒක හරහා කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේ ප්‍රශ්න ටික ඉවර වෙන්නේ. ඉතින් මේ මම හිතනවා ඔයාලට හොඳ අදහසක් එන්නේදී අද අපි කතා කරපු දේවල් ගැන මොකද මේ ගොඩාක් කට්ටිය අහලා තියෙන සමස්තයක් වශයෙන් වැඩි ඉල්ලුමක් තියෙන ප්‍රශ්න ටිකකට තමයි අද උත්තර දුන්නේ. ඉතින් ඉස්සරහටත් ඉතාමත් වේගෙන් වීඩියෝ නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ගිය ටිකේ ටිකක් ලොකු ඩිලේ එකක් තියෙනවා අපේ කන්ටෙන්ට්ස් වල. ඉතින් ඇත්තටම මේ තියෙන වැඩ ඇතුළේ ඒක කරගන්න අමාරු තත්වයක් තමයි දැන් වෙලා තියෙන්නේ. හැබැයි ඉස්සරහට මේ වැඩ ටික ඔක්කොම කරගෙන වීඩියෝසුත් නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සරහට අපේ බිස්නස් ඉන්සයිඩ් වීඩියෝ සීරීස් එකක් දිගටම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒකට ඔයාලා කැමති කවුරු හරි ඉන්නවා නම් ගෙන්නන්න අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි කතා කරමු ඒ අය කොහොමද බිස්නස් එක ඩෙවලොප් කරේ කියලා. ඉතින් කැමති කට්ටියට තමන්ගේ ස්ටෝරි එක අපි ගාවට ඇවිල්ලා කියන්න පුළුවන්. අපි ඒක මුළු ලෝකෙටම පෙන්වන්න ලෑස්ති. ඉතින් මාස්ටර්ටෙක් YouTube channel එක subscribe කරන්නේ නැතුව නම් තාමත් ඔයාලා මේ වීඩියෝ එක බලාගෙන ඉන්නේ දැම්ම පහලා තියෙන රතු පාට හරි සුදු පාට හරි subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවට notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකේ අලුත්ම විස්තර ගොඩක් එක්ක බිස්නස් ගැන කතා කරන වීඩියෝ ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.